Google AI features ටික අවුරුද්දකටම නොමිලේ ගන්න විදිහක් තමයි මම මේ කියන්න හදන්නේ. ලංකාවේ ස්ටුඩන්ට්ස්ලාට අවුරුද්දකටම free Google AI features ටික ඇක්සස් කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. Google Gemini Pro එක, Deep Search, Unlimited Image Upload, ඊට පස්සේ 2 TB storage එකක්, Veo 3 වගේ වීඩියෝ එඩිට් කරන මොඩල් එකක්. ඒ වගේ ගොඩක් ෆීචර්ස් හම්බ වෙලා තියෙනවා මේ අලුත් Google Developer Pack එකේ නැත්නම් ෆ්‍රී හම්බ වෙන Google AI model එක හරහා. කොහොමද මේක ගන්නෙ කියලා මම ටක් ගාලා කියලා දෙන්නම්. මුලින්ම මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. ඔයාට මේක කරන්න නම් ඔයා අනිවාර්යෙන් යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න ඕනේ. එයා ගවර්න්මන්ට් ද ප්‍රයිවට් ද ඒකේ ප්‍රශ්නයක් නෑ. ඔයාට යුනිවර්සිටි ID එකක් තියෙනවා නම් ඒක ඔයාලට ඕන දෙයක් කරගන්න පුළුවන්. මේක ගන්න නම් ඔයා කරන්න තියෙන්නේ මෙන්න මේ සයිට් එකට යන්න. ඊට පස්සේ ඔයාගේ සාමාන්‍ය බේසික් ඩීටේල්ස් ටික දාලා දීලා සයින් වෙන්න. ඊට පස්සේ යුනිවර්සිටි එකේ වෙරිෆිකේෂන් එකක් එයි. ඔයාගේ යුනිවර්සිටි ID එක දීලා හරි නැත්නම් වෙන මොකක් හරි දීලා හරි මේක වෙරිෆයි කරාට පස්සේ ටික වෙලාවකට පස්සේ ඔයාට AI features ටික අවුරුද්දකටම ෆ්‍රී හම්බ වෙයි. ඔයාට පේමන්ට් මෙතඩ්ස් ටික ඇඩ් කරන්න එයි. හැබැයි ඔයාට එතන පහළ දාලා තියෙනවා පේමන්ට් එක ඇප්ලයි වෙන්නේ අවුරුද්දකින් පස්සේ කියලා. ඔයාට ප්‍රශ්නයක් නෑ. ඔයාට අවුරුද්දක්ම ෆ්‍රී යූස් කරන්න පුළුවන් මේ AI tools ටික. එහෙනම් මේ වීඩියෝ එක යාළුවෙක්ට ෂෙයා කරන්න. මාවත් ෆලෝ කරලා තියාගන්න. මම නදීමා..